ඊනකට කොන්දේ අමාරු පපුවේ අමාරු සමහර කෙනෙක් මරණයට පත් වෙන්න උනත් පුළුවන් මොකද අධික රුධිර පීඩනයේ තියෙන කෙනෙක් මේ වගේ බරපතල දෙයකට එකපාර අත තියපු ගමන් ඒකම අසනීප වෙන්න හේතු වෙනවා දැන් ඔය දරුවා මෙතන මේක අරගෙන ඉන්නේ නැහැ හැමුණු මේ ඔක්කොම තැරලා මේ ජීවිතයේ අනිත්‍යතාවය හොඳින් අවබෝධ වෙනවා එතෙන්දී සෝ සතෝ අස්ස සති දීගං වා පස්ස සන්තෝ දීගං පස්ස සාමිත පජානාති කියලා මේක තියෙනවනේ උස්ම ඉහලට පහලට ගන්න ඒ ආනාපාන සතිය ප්‍රගුණ කරන විදිය ඒක ඔක්කොම දේශනාවේ සඳහන් වෙනවනේ ඔබ මේ සියල්ල අතහැරලා වනගත වුණොත් ඔබේ දරුවාට ඔබේ ස්වාමි දියරට මොකද වෙන්නේ කියනක ඔබ කල්පනා කරන්න ඕනි. එහෙම නැත්නම් ඔබ ලබා ගන්න භාවනාවේ ඔබ ලබා ගන්න ඒ ආධ්‍යාත්මික සුවය විඳින්න බැරි වෙන ඔබ පසුපස යම් කර්මයක් ඒ පසුපස එනවා. භාවනා කරන්න ඇයි කාලයක් වෙලාවක්. උදේ නැගිටින එකම භාවනාවක් නේ. මේවා එකවර කරන්න බෑ දැන් පළවෙනි පියවරේ අපි හරියට පරයන්කේ තෝරගෙන මෙහෙම වාඩි වෙලා උඩට ගත්ත හුස්ම පහලට කරන්නේ නැතුව විනාඩියක් ඉන්න අභ්‍යාසය අපි කීප ඒ කියන්නේ අඩුම වශයෙන් 108 වතාවක්වත් ඉස්සෙල්ලා මේ ක්‍රියාත්මක කරනවා ඊළඟට වම් නාස්පුඩුව වසාගෙන දකුණු නාස්පුඩුවෙන් හුස්ම ගන්නවා ඒක 108ක් මේ නාස්පුඩුව වහලා මේ පැත්තෙන් හුස්ම ගන්න එක 108ක් මේ විදියට පෙනහැල්ලේ මේ හුස්ම අඩු වැඩි වෙන එක හොඳට ප්‍රගුණ කරනවා ඉස්සෙල්ලා හොඳට මේ පෙනහැල්ල හොඳට ක්‍රියාත්මක කරගනෝ දැන් මේ හැමෝගෙම ගත්තම මේ හුස්ම ගන්න එක ඔක්කොම නිදාගෙන වගේ නර මරණයෙන් බේරෙන්න මේ හුස්ම ටික වැටෙනවා මිස කවුරුත් මේ පෙනහලුව පිරෙන්න හුස්ම ගන්නෑ වැඩක් කරලා කරලා මහන්සි වෙච්ච වෙලාවක හොම කරලා එක හුස්මක් ගන්නවා. නැතෝ කවුරුත් මේ පෙනහැල්ල පිරෙන්න හුස්ම ටික ගන්නෑ. පෙනහැල්ල පිරෙන්න හොඳට හුස්ම ගන්නවා නම් ඇඟේ ලෙඩ ගොඩක් අඩු වෙනවා. හැබැයි මේක කරපොම නැති කෙනෙක් එකපාරට පෙනහැල්ල පුරව ගන්න ඕනි කියලා ඔහොමම හුස්ම ගන්න ගියොත් ලේ ගමන් වැඩි වෙලා අනහරයක් පුපුරන්නත් පුළුවන්. ඒකනේ මම මේ කියන්නේ භාවනාව කරන්න කලින් මේ කරන්න ඕන සූදානම් වෙන්න ඕනි කියලානේ මේ කියන්නේ. එතකොට එහෙම අභ්‍යාස කරලා ක්‍රියාකාරකම් කරලානේ අපි මේ මෙතෙන්ට සම්බන්ධ වෙන්න ඕනි. එතකොට වෙන මොන හරි දැනගන්න ඕනද මේ ගැන? තව දැන් ඕක කොටස් දෙකකට බෙදනවා නේද සමත විදර්ශනා කියලා. ඒක ගැඹුරු කොටසනේ දරෝ සමතය තුලින් කොහොමද හිත එකඟ තැන කරගන්නේ විදර්ශනාව තුලින් කොහොමද කරන්නේ කියනක මේ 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 තැනට එන්න අපි ලොකු දුර ගමනක් එන්න ඕන. අපි එකවරම සමත විදර්ශනා භාවනා ක්‍රමවලට ගිහිල්ලා මේ තුලින් මේ මේක අංශ දෙකක්නේ. එතකොට මේ අංශ දෙකම අපි ඉගෙන ගන්න ඕන. හැබැයි ඒක ඉගෙන ගන්න තැනට එන්න කලින් මේ ශරීරය හරියට හසුරුව ගත්තේ නැති වුණොත් මේ තුලින් අපි ලොකු අමාරුවක වැටෙනවා. ඊනකට කොන්දේ අමාරු පපුවේ අමාරු සමහර කෙනෙක් මරණයට පත් වෙන්න උනත් පුළුවන් මොකද අධික රුධිර පීඩනයේ තියෙන කෙනෙක් මේ වගේ බරපතල දෙයකට එකපාර අත තියපු ගමන් ඒකම අසනීප වෙන්න හේතු වෙනවා ඒ නිසා මම කියන්නේ මේ මේ අනිකුත් වටපිටාව සකස් කර ගැනීම තමයි සකස් කරගෙන ඒ ඒ ටික කරගෙන තමයි අපි මෙතෙන්ට එන්න ඕනි කියන එක ඊළඟට සූර්ය නමස්කාරය අපි භාවනාවට එන්න කලින් බුද්ධ නමස් බුදුරජාණන් වහන්සේ වැඳලා පන්සිල් සමාදන් වෙලා ඊට පස්සේ අපි සූර්ය නමස්කාරය කරන්න ඕනේ. ඒ සූර්ය නමස්කාරය කරන විදිහත් වෙනත් ක්‍රමයක් තියෙනවා. ඒ ක්‍රමය දැන් අද මෙතන මේ පහසුකම නැහැනේ මේවා කියලා දෙන්න. මේවා එක්කෙනා එක්කෙනා මෙහෙම දුරස්තව නිදහස් පරිසරයක මෙහෙම එක තැනක ඉන්න ඕනේ මොකද සූර්ය නමස්කාරය කරන්න මෙතන මම දිගාවෙලා කරලා පෙන්වන්න ඕනේ. විශ්වයේ තියෙන ශක්තියින් ඉස්සලා සම්බන්ධ කරගෙන ඒකට මන්ත්‍රයක් තියෙනවා ඒක කියලා වාඩි වෙලා ඊට පස්සේ වාඩි වෙන ඉරියව්ව එක එක්කෙනාගේ ශරීරයේ එක එක විදියට තමයි ඉරියව්ව තීරණය වෙන්නේ. එක්කෙනෙකුට තියෙන ඉරියව්ව නෙමෙයි අනිත් එක්කෙනාට.
ඔන්න දැන් වැසි පොද ඉන්න ගත්ත දැන් ඔන්න ඔක්කොම කලබල වුණා එතකොට මේ විදියට සූදානම් වෙන්න ඕනේ පිළිවෙල තමයි මේ කියන්නේ එතකොට ඖෂධ ස්නානය කරලා එන්න ඕනේ මේ ක්‍රමයේ හරියට හරිගස්සගෙන තමයි ඒක පළවෙනියට එන්න ඕනේ එතකොට එතෙන්දී නමස්කාර පාඨය කියලා මොකද මේ විශ්වයත් එක්ක කරන ගනුදෙනුවකුත් මේක සිද්ධ වෙනවානේ දැන් අපි දැන් මේ පින්වතුන්ලා භාවනාවේ ওই සමත විදර්ශනා කියන මේ ධර්ම කොටස හරහා ගමන් කරන්න ගියාම මේ ඔක්කොම අතාරිනවා හිත එකඟ කරගත්ත කෙනෙක් දැන් ওই දරුවා මෙතන මේක අරගෙන ඉන්නේ නැහැ හැමුණු මේ ඔක්කොම අතෑරලා මේ ජීවිතයේ අනිත්‍යතාවය හොඳින් අවබෝධ වෙනවා එතෙන්දී මොකද මේ ශාරීරියේ තියෙන මේ ශාරීරියේ තියෙන අස්තිරභාවයේ ඔව් එතකොට සෝසතෝ අස්සසති දීගං වා පස්ස සන්තෝ දීගං පස්ස සාමිත පජානාති කියලා මේකේ තියෙනවානේ උස්ම ඉහලට පහලට ගන්න ඒ ආනාපාන සතිය ප්‍රගුණ කරන විදිය ඒක ඔක්කොම දේශනාවේ සඳහන් වෙනවානේ ඔව් එතකොට මේ දේවල් හරියාකාර ප්‍රගුණ කරගෙන හිත එකඟ කරගත්තොත් මේ කවුරුත් මේ ලෞකික ජීවිතේ ඉන්නේ නැහැ මේ අනිත්‍ය අවබෝධ වෙනවා. එතකොට මම මේ දරුවන්ට උපදෙස් දෙන්නේ නැහැ පළවෙනියටම එතනට යන්න කියලා. ඔව්. එතනට යන්න අපි තව බොහෝ දුරක් ගමන් කරන්න ඕන. ඊ ගමන් කරගෙන ඉස්සෙල්ලා අපේ ආත්මේ සුවපත් කරගන්න ඕන. දැන් මේ පින්වත් දරුවා දැන් ඔබ මේ තුල මේ ධර්මයට මේක හොඳින් ග්‍රහණය කර ගත්තොත් ඔබට ඔබේ දරුවන් ස්වාමි දියණිය අතාරින්න බෑ. මොකද ඔබ යම් වගකීමක් තුල ඉන්නේ. ඒතර ඔබේ වගකීම පැහැරහැරලා ධර්මය පරිශීලනය කරන්න ගියොත් එතකොට ඒ යුතුයකම් කොටස ඔබ ඉෂ්ට කරන්න පුළුවන් පරිසරය ඔබ සකස් කරලා දෙන්න ඕනේ. දැන් බෝසතාණන් වහන්සේ යශෝදරා දේවිය මේ රාහුල කුමරුත් එක්ක අතහැරලා යනකොට යශෝදරා දේවිය රැකබලා ගන්න බොහොම පිරිසක් හිටියා. මිල මුදලින් ඒ අඩුපාඩු මුකුත් තිබුණේ නැහැ. ස්වාමියා නැති අඩුව විතරයි තිබුණේ. නමුත් ඔබ මේ සියල්ල අතහැරලා වනගත වුණොත් ඔබේ දරුවාට ඔබේ ස්වාමි දියරට මොකද වෙන්නේ කියනක ඔබ කල්පනා කරන්න ඕනි. එහෙම නැත්නම් ඔබ ලබා ගන්න භාවනාවේ ඔබ ලබා ගන්න ඒ ආධ්‍යාත්මික සුවය විඳින්න බැරි වෙන ඔබ පසුපස යම් කර්මයක් ඒ පසුපස එනවා. එහෙනම් ඔබේ යුතුයකම හඳුනාගෙන යුතුයකමත් සමග යන ගමනක තමයි ඔබ ගමන් කරන්න ඕන. එතකොට ඔබ ධර්මීය ප්‍රගුණ කරගෙන මේ භාවනාව අධ්‍යයනය කරගත්තට පස්සේ ඔබ ඔබේ දරුවාට කිව්වොත් ඔබ විවාහ වෙන්න නම් එපා මේ ධර්මය ඒ තරම්ම යහපත් ඒ නිසා ඔබත් මේ මගට එන්න කියලා එතකොට එහෙම බලපෑමක් කරන්න බෑ ඒක දරුවා අවබෝධ කරගෙන ඔව් අවබෝධය තුලින් එන්න ඕන ගමනක් එහෙම නැත්නම් මේ ලෝකයේ මේ පැවැත්ම එකවරම නවතින්න එපයි ඔව් ඒ නිසා ඒකයි දේශනාවේ සඳහන් වෙන්නේ මේ ධර්මය කියන්නේ හරියට සර්පෙක් වගේ අලගද්දූපම සූත්‍රයේ කියනවා නේද එහෙම දෙයක් ඔව් මේ අල්ලන්න ඕනේ හරියටම හිසෙන් වලිගෙන් ඇල්ලුවොත් අනිත් පැත්තෙන් අපිට දෂ්ට කරනවා ඔව් එතකොට ඒකයි කියන්නේ අපි හරියට ඒ දැනගන්න ඕනේ අපි කොතනින්ද කොහොමද මේ ධර්මය අපි හසුරුව ගන්න ඕන. ඒ හසුරුව ගන්න විදිය දැනගෙන මිසක් මේ ඔක්කොම එකපාර ගන්න ගියාම අර දෙවියන්ගෙන් ආරූඪ ගන්න යනවා වගේ. හැම කෙනෙක්ම බලනෝ දෙවියන්ගෙන් යම් වරප්‍රසාදයක් ලබා ගන්න අදුෂ්‍යමාන බලවේගණින් වරප්‍රසාදයක් ලබාගෙන ඒ තමන්ට යම් කාර්යයක් කරගන්න. එතකොට ඒක ඉෂ්ට වෙන්නේ නැහෙනි. එය විශ්වයේ යම් ධර්මතාවයක් තුල ලැබෙන දෙයක්. ඒක කාටවත් බලෙන් ගන්න පුළුවන් දෙයක් නෙමෙයි. ඉතින් ඒ නිසයි මම කියන්නේ දැන් මේ පින්වතුන්ට ඕනකම තියෙනවා භාවනා කරන්න. නමුත් මට අනික් හැමෝම කරනවා වගේ මේ ගැඹුර කියන්නේ නැතුව මේ කරන්න උපදෙස් දෙන්න බෑ. මම මේ කියන දේ තේරෙනව නේද?
එහෙම මේ කියන රාමුව තුල මේ පින්වතු සූදානම් වෙලා කරොත් මේ පින්වතු යන්නේ යන්නේ තැන බබලෙනවා යන්නේ යන්නේ තැන මිනිසුන්ගේ ප්‍රසාදය ලැබෙනවා සතුරු පීඩා එන්නේ නැහැ කවුරුත් සතුරු ඇවිල්ලා Tamanට හිරිහැර කරන්නේ එතකොට තමන්ගේ දරුවෝ තමන්ට දොස් කියන්නේ තමන්ගේ ස්වාමි දිනේ දොස් කියන්නේ ස්වාමියා දැන් ධර්මයට ගිහලා අපි කියන බලන්නේ එහෙම කිව්වොත් වැඩක් නෑ නේද එහෙනම් ඒ හැම කෙනෙකුටම සැනසිලිදායක පුද්ගලයෙක් විදියට සමාජයට යහපතක් කරන පුද්ගලයෙක් විදියට කෙනෙක් සකස් කළොත් තමයි අපේ කාර්ය සාර්ථක වෙන්නේ ඒ නිසා මම මේක හොඳටම පිළිවෙල කියලා දෙන්නම් මේ විදියට සූදානම් කරගන්න වර්තමාන සමාජයේ ගොඩක් අය හිතන් ඉන්නවා දැන් මේ කාර්ය බහුලත්වයත් එක්ක මේ මේ ප්‍රශ්න වලින් මුදා හැරිලා අපි ටිකක් වයසට ගිහිල්ලා මේක පටන් ගන්නවා කියලා නෑ කිසි දවසක වයසට ගිහිල්ලා භාවනා කරන්න ගියට කරන්න හම්බ වෙන්නේ නෑ අද කරන්න ඉන්නකොට හෙට හෙට නැත්තම් අනිද්දා පස්සටම ගිහින් මැරිලා යනකම් දන්නේ නැති වෙනවා භාවනා කරන්න ඇයි කාලයක් වෙලාවක් උදේ නැගිටින එකම භාවනාවක් නේ දේ තේක හදපු වෙලේ ඉඳලා මේ හැම එකක්ම සම්මා සතියෙන් එළඹ සිටි සිහියෙන් සිද්ධ කරලා බලන්න ඒකම භාවනාවක් එතනම තමයි භාවනාව කාන්තාවකට තමන්ගේ ගේ යතු ගාන එකක් භාවනාවක් කරන්න පුළුවන් ගොඩක් කලකට මිනිස්සු මේ යමක් පුරුද්දට කරන මම මේ සිහියෙන් කරන්න කියලා කියනවා මොොත් එක ඇත්තටම සිහියෙන් දේ කරන්නේ නැත්තම් පුරුද්දට දේ කරන්නේ නෑ පුරුද්ද සිහියෙන් කලානම් කරපොදි ආපහු මතක් කරන්න පුළුවන් වෙනවා දැන් මේ අභ්‍යාස කරගෙන යනකොට මම මේ පින්වතුන් පිරිස ඔක්කොම එක්කගෙන යනවා එක ගමනක් එතකොට ඒ ගමනේ මුල ඉඳන් අගට ඔක්කොම සිහියෙන් කියන්න පුළුවන් වෙන්න ඕනි ඉස්සෙල්ලා සිහිය ප්‍රගුණ කරන්න එපැයි සිහිය ප්‍රගුණ කරන්න නැතුව මෙහෙම වාඩි වෙලා ආ දැන් ඔක්කොම හිත එකඟ කරගන්න දැන් මෙතන හුස්ම ඉහලට ගන්න පහලට ගන්න නාස්පුඩු දෙක අතරින් පහලට ගන්න හිම කරාට භාවනා කරන්න බෑ පැහැදිලිද අද උදේ මම නැගිටපු වෙලේ ඉඳලා මේ වෙනකම් මොනවද කරේ කියලා මේ අය කල්පනා කරලා බලන්න ඒවා සිහියෙන් තියනවද කියලා ඉස්සෙල්ලා ඒ සිහිය තමයි හදාගන්න ඕනේ ඒ සිහිය හදාගත්තොත් මෙහෙම වාඩි වුණාට පස්සේ හරිම ලේසි හදාගන්න හිත එහෙම නැත්තම් හිත හදන්න බෑ අපි ඉස්සෙල්ලා මං ඒකයි කිව්වේ ගහක් මුලට ගිහින් කල්පනා කරලා බලන්න ඕනි මම කොහොමද මේ භාවනා කරන සුසු පුද්ගලයෙක්ද මං ඒ මම මේ කියන්නේ ඔය කියන ගැඹුරු භාවනාව නැත්තම් අපි ජීවිතේම භාවනාවක් නේ නේද උදේ නැගිටිටේ දැන් මේ පින්වතා මේ ඔය දරුවා දැන් ඔය කරන්නේ භාවනාවක් තමයි මේ තියපු එක හරියට තිබුණාද දැන් මේ හිටියට මම මේ කියන කහගෙන හිටියට මේක හරියට තියෙනවද කියලා සීයේ තමයි ඉන්නේ හැම වෙලේම ඒ කරන දේ පිළිබඳ සිහියෙන් ඉන්නේ එතකොට ඒ සිහිය හරියට ප්‍රගුණ කළොත් මම දැන් මේ වෙලාවේ මේ වාඩි වෙලා ඉඳගෙන මම දැන් මේ දේ කරනවා කියලා ඒක එළඹ සිටි සිහියෙන් හිටියොත් එතනම හිත පුරුදු වෙනවා. එහෙම අපි පුරුදු කරගෙන පොඩි පොඩි දේවල් වලින් හිත පුරුදු කරගෙන ඇවිල්ලා තමයි මේ ලොකු වැඩක් කරන්න වාඩි වෙන්න ඕනි. ඊළඟට අනිත් එක අභ්‍යාස වලින්වත් ලොකු වෙනසක් කරන්න පුළුවන්. මේ ශරීරයේ සැහැල්ලු කරන අභ්‍යාස ගොඩක් තියෙනවා දැන් එදා රාවණා ඇත්තන් වන්දනා කරපු විදිය ගැන මේ පින්වතුන්ට කියලා දුන්න නේද ටිකක් ඒ දැන් ඒ ක්‍රමය තුලත් සම්පූර්ණ ස්නායු පද්ධතියේ ක්‍රියාත්මක කරන වැඩපිළිවෙලක් ඒකේ තියෙනවා